ආයුබෝවන් ඉඩම් කඩම් YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලගෙත් මේ වගේ නිවසක් හරි ඉඩමක් හරි එහෙමත් නැත්නම් ව්‍යාපාරික ස්ථානයක් හරි විකුණා ගැනීමට අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ ඉඩම් කඩම් YouTube channel එකේ දැන්වීමක් පළ කරගන්න. කරන්න තියෙන්නේ තිරයේ දිස්වෙන අංකයට WhatsApp හරහා අපිට විස්තර එවන්න. වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ බමුණාකොටුව කියන ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයට අයත්ව තියෙනවා නිවසක් සහිත ඉඩමක් විකුණන්න. හරියටම කිව්වොත් එහෙම කුරුණෑගල පුත්තලම ප්‍රධාන පාරෙන් පැල්ලන්දෙනිය හන්දියෙන් හැරිලා කුරුණෑගල කීනගස්පිටිය බස් පාරට මායිම්ව ඇති අක්කර භාගයකට පර්චස් දෙකක් අඩුව. ඒ කියන්නේ පර්චස් 78ක ඉඩම සහ කාමර 4කින් සමන්විත අංග සම්පූර්ණ නිවස තමයි විකුණන්න තියෙන්නේ. මෙම ඉඩමේ පොල් ආදායම මුරයකට පොල් ගෙඩි 300ත් 400ත් වන අතර මේ ඉඩමේ තව වගා කරලා තියෙනවා අඹ, තේ එක්ක වැනි වටිනා ගස් කොළන් වර්ග. ඉඩම බස් පාරට මායිම් වන ඉදිරිපස කොටස තාප්පය ඉදිකර ඇත. මෙම ප්‍රදේශයේ පර්චස් එකක වටිනාකම ලක්ෂ 2ක් වන අතර අංග සම්පූර්ණ නිවස සමග පර්චස් 78ක ඉඩම හදිසි මුදල් අවශ්‍යතාවයකට ඉතාම අඩු මුදලකට විකිණීමට තීරණය කරලා තියෙන්නේ. පාසැල්, බැංකු, සුපිරි වෙළඳසල් ළඟින්ම පිහිටා තියෙන නිසා ඉතාමත් ඕගොල්ලොන්ට සියලුම පහසුකම් අතේ දුරින්ම පිහිටලා තියෙනවා. කුරුණෑගල නගරයට විනාඩි කිහිපයකින් ළඟා වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙම ඉඩම සහ නිවසේ විකුණුම් මිල කියන්නේ ලක්ෂ 125යි කියලා. ඒ වගේම මිල ගණන් පිළිබඳව තව කතා කරලා අඩු කරගන්න පුළුවන් කියලත් අපිට පැවසුවා. ඉතින් ඔයාලට තියෙන්නේ තවත් වැඩි විස්තර දැනගන්න පහත දුරකථන අංකවලට කතා කරන්න. 076 84 84 576 074 233 0390.